ඔයාලට කියලා දෙන්නේ රසමරස් බිස්කට් එකක් හදාගන්න විදිය. අපි බලමු මේකට මොනවද ඕන කරන්නේ කියලා. මම මෙතන ගත්ත පාන් පිටි ග්‍රෑම් 250යි. බටර් හරි මාගරින් වලින් හරි ග්‍රෑම් 100ක් ගන්න. සීනි ග්‍රෑම් 100ක් ගත්තේ. මෙතන මේක බ්ලෙන්ඩර් කරලා ගත්තා. බිත්තර එකයි. ලුණු තේ හැඳි කාලයි. මෙතන තියෙන චොක්ලට් පවුඩර් මේස් හැඳි දෙකයි. වෙනිලා තේ හැඳි එකයි. බේකින් පවුඩර් තේ හැඳි එකයි. මේ ටික තමයි අපට ඕන කරන්නේ. අපි දැන් බලමු කොහොමද හදාගන්නේ කියලා. දැන් මම මේ ටික බීට් කරගන්නවා. බීට් කරගන්න. ඊට පස්සේ අපි පිටි ටික එකතු කරගමු. මේ විදිහට පාන් පිටි ටික එකතු කරගන්න. ඒකට බේකින් පවුඩර් දාලා හලා ගන්න ඕන. මම තේ හැන්දක් එකතු කරනවා. මේ ටික හොඳට දැන් කලවම් කරගන්න ඕන. ඊට පස්සේ හොඳට මේ විදිහට මේ පිටි ටික අනා ගන්න ඕන. අතින් අනා ගන්න. මේකේ තෙත ගතිය වැඩි වුණොත් එහෙම මේ පිටි චුට්ටක් එකතු කරගන්න. මේ විදිහට පිටි මෝලිය අතේ ගෑවෙන්නේ නැති විදිහට හදාගන්න. දැන් මම මේක කොටස් දෙකකට වෙන් කරගන්නවා. මම මේ කොටසට චොක්ලට් පවුඩර් එකතු කරගන්නවා. දැන් මේකත් හොඳට මේ විදිහට කලවම් කරගන්න. මේ විදිහට හොඳට මේ චොක්ලට් ටික මික්ස්ඩ් වෙන්න මේ විදිහට එනකන් හොඳට අනා ගන්න මේක. දැන් බිස්කට් වල හැඩ හදාගමු. මම මේ විදිහට මේ පොඩි බෝල කඩා ගන්න මේකේ. ගොඩ ලොකුවට ගන්න ඉපා සාමාන්‍ය ප්‍රමාණයට. මේ විදිහට බෝල ටිකක් මුලින්ම හදාගමු. මම මේ විදිහට පොඩි බෝල හදාගත්තා. ඊට පස්සේ මේ විදිහට මලක් හදාගන්න තියෙන්නේ. මේක වටේට මේ විදිහට මේ බෝල ටික තියාගන්න. මේ විදිහට අතට අරගෙන මේ ටූත් පික් එකකින් මේ විදිහට මේ විදිහට මල හදාගන්න තියෙන්නේ. මම ට්‍රේ එක ලෑස්ති කරගත්තා. මේ විදිහට ඔයිල් පේපර් එකක් දාලා දැන් මම මේ ට්‍රේ එක උඩින්ම මේ මල තියාගන්නවා. අපි තව මලක් බලමු හදාගන්න විදිය. මේ විදිහට අතින් චුට්ටක් තද කරගන්න. එතකොට ඇලිලා හිටිනවා. මෙහෙම හරිම ලේසියට හදාගන්න පුළුවන්. මේ විදිහට තුනී කරගන්න. ඊට පස්සේ මේ මාරුවෙන් මාරුවට මේක ඊට පස්සේ මේ විදිහට
ඔයාලට මේ විදිහටම ඕනේ ඔයාලගේ නිර්මාණශීලී විදිහට ඔයාලට එක එක අදහස් ඇතිනේ මම මේ අදහසක් විතරයි දෙන්නේ මේ විදිහට හදන්න බලන්න ඔයාලත් අලුත් දේවල් තව එකතු කරගන්න මේකට කටර වලිනුත් ඔයාලට කපා ගන්න පුළුවන්. මම බිස්කට් ටික කපාන ඉවරයි. දැන් මේක අපි oven එකේ දාගමු. එකසිය 60ට උෂ්ණත්වයේ තියලා මම විනාඩි 20ක් මේක බේක් කරගන්නවා. මේ තියෙන මම හදාගත්ත බිස්කට් ටික අපි එක කඩලාත් බලමු කොහොමද කියලා. මේ බලන්නකො හොඳට පිපිලක් තියෙනවා. හරිම සොෆ්ට් එකට තියෙනවා. ඉතින් මම මේක හදාගන්න ගොඩාක් අමාරුත් නෑ. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔයාලත් පොඩි දරුවන්ට මේ විදිහට හදලා දෙන්න ගෙදරදීම. ඉතින් මගේ වීඩියෝ හොඳයි නම් ඔයාලා යාළුවෝ අතර ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.